හැමෝටම අයවන් මේ 13 වෙනි වීඩියෝ එක Android Single playlist එකේ කරලා. ඉතින් මම මේක link එක පහළ වීඩියෝ description එකේ දාලා තියන්නම්. ඉතින් අද කතා කරමු කොහොමද වෙබ්සයිට් එකක් load වෙන්න Android app එකක් හදාගන්නේ කියලා. ඉතින් මෙතන start a new project කියලා අපි project එක හදාගමු. ඊළඟට මම මේකේ නම දාන්නම් my web app කියලා. ඊළඟට company domain එක මේකට com. okay මේක දෙමු com.sika.webview ඊළඟට මේකම අපි දෙමු package name එක විදියට application එකේ ඊළඟට next මෙතන අපිට ඕන වෙන්නේ NT activity කියන එක ඊළඟට next finish හරි එහෙනම් අපි අපේ layout file එකට යමු ඒක තියෙන app කියන directory එක ඇතුලේ res ඊළඟට layout මේ තියෙන්නේ ඔයාලගේ ෆයිල් එක. හරි. දැන් මම මුලින්ම මේ layout එකේ layout type එක වෙනස් කරගන්නම්. දැන් තියෙන constant layout type එකේ මම ඒක හදාගන්නම් relative layout විදියට. okay. අපි කලින් වීඩියෝ එකේදී කතා කරානේ කොහොමද progress bar එක පාවිච්චි කරන්න කියලා. ඉතින් අපි මුලින්ම web view layout component එක දාගන්න කලින් මේ layout එකේ මැදට progress bar එකක් දාගමු. මොකද website එක load වෙනකන් අපි මේ progress bar එක පෙන්වන්න සහ website එක load වුණාට පස්සේ progress bar එක invisible කරන්න පුළුවන්. හැබැයි මුලදී අපිට web view එක දාලා මේ layout එකට අපිට progress bar එක මේ layout එක මැදට ගන්න අමාරුයි මොකද උඩින් layout එකක් තියෙන හින්දා මේ ඔයාලට පේනවා ඇති ඒක වෙන්නන්නේ නෑ මෙතන ඉතින් ඒක හින්දා මම කලින් කතා කරා වගේ කරන්නම් මෙතන මුලින්ම progress bar එක කරලා layout එකේ මැදට ඊළඟට web view එක දාගමු මේ විදියට හරි දැන් අපි text editor එකට යමු. පහළ text ඊළඟට අපි මේ progress bar එකේ ID එක වැටලා තියෙන progress bar 2 කියලා ඊළඟට මෙතන අපි මේක fix කරගමු alt plus enter ඔබලා set layout එකෙන් පේන left row okay ඊළඟට අපි මේ web view එකට ID එකක් දෙන්න ඕන Android : ID equals ඊළඟට මෙතන at plus ID slash අපි දෙමු m web view කියලා. okay දැන් එහෙනම් අපි අපේ Java class එකට යමු. ඒකේ තියෙන්නේ app කියන directory එක ඇතුලේ ඊළඟට Java ඊළඟට ඔයාලගේ package name එක main activity තමයි මගේ class එක. ඊළඟට අපේ web view variable එක හදා ගන්න ඕන. ඒකට web view මුලින්ම data type එක ඊළඟට variable එක මම දෙන්නම් m web කියලා. දැන් එහෙනම් අපි අපේ Java class එකට යමු. ඒකේ තියෙන්නේ app කියන directory එක ඇතුලේ ඊළඟට Java ඊළඟට ඔයාලගේ package name එක main activity තමයි මගේ class එක. ඊළඟට අපේ web view variable එක හදා ගන්න ඕන. ඒකට web view මුලින්ම data type එක ඊළඟට variable එක මම දෙන්නම් m web කියලා. දැන් m web view equals ඊළඟට වලහන් එකක් open කරලා close කරලා ඒක මැද web view කියන class එක ඊළඟට find view by id ඊළඟට bracket open කරලා close කරලා ඒක ඇතුලේ r.id
අපි අපේ layout එකේදී web view එකට දීපු ID එක තමයි මෙතනදී දෙන්න ඕන. අපි දුන්නේ m web view කියලා. ඕකේ. දැන් අපිට ඊළඟට තියෙන්නේ මේකේ JavaScript enable කරන්න. මොකද ඔයාලා webs development කරලා තියෙනවා ඔයාලා දන්නවා ඇති. JavaScript load කරන්න. ඉතින් get settings ඒ කියන්නේ ඔයාගේ variable name එක ඊළඟට get settings ඊළඟට set JavaScript enabled true මේක false වුණා නම් ඔයාගේ වෙබ්සයිට් එකේ තියෙන JavaScript load වෙන්නේ නැහැ. ඒ වගේම අපිට ඊළඟට get settings dot set JavaScript can open windows automatically කියන එක true දෙන්න ඕන. නැත්නම් ඔයාගේ වෙබ්සයිට් එකේ තියෙන අලුත් window එකක් open වෙන්නේ නැහැ. ඊළඟට අපි අපේ web URL එක මෙතන අපේ web view එකේ load කරන්න ඕන. ඒකට අපිට පුළුවන් mwebview.load url ඊළඟට ඔයාලගේ වෙබ්සයිට් එකේ නම මෙතන දෙන්න පුළුවන්. මම දෙන්න මගේ වෙබ්සයිට් එකේ URL එක. ඕකේ. ඊළඟට මේ Android tab එකකට internet access කරන්න permission දෙන්න ඕනනේ. ඉතින් අපි internet permission එක දෙමු. මේකෙන් app කියන directory එක ඇතුළේ මේ manifest කියන folder එකේ මේ android manifest.xml කියන file එකට ගිහිල්ලා මේ manifest එක application එකට කියන එකට උඩින් අපි දෙමු users permission ඊළඟට android.permission.internet ඊළඟට අපි මේක close කරගන්න ඕන /close ඕකේ අයිතමු අපි මේක close කරලා අපේ Java class එකට දැන් අපේ වෙබ්සයිට් එක මෙතන load වෙනවානේ අපිට අපේ progress bar එක දැන් මේක load වෙනකන් පෙන්වන්න ඕන ඊට පස්සේ load වුණාට පස්සේ අයින් කරන්න ඕන ඒකට අපේ progress bar එක අපි හදාගමු variable එකක් විදියට data type එක progress bar ඊළඟට මෙතන progress bar කියලා දෙමු ඊළඟට progress bar එක අපි initialize කරගමු progress bar equals progress bar කියන class එක ඊළඟට find view by id ඒක bracket එක ඇතුලේ r.id layout එකේදී progress bar එකට දීලා තිබ්බේ progress bar 2 කියලා. ඕකේ. ඊළඟට අපිට සිද්ධ වෙනවා මේ වෙබ්සයිට් එක load වෙනවද ඒ වගේම load වෙලා ඉවරද කියලා බලා ගන්න. අපිට ඒක කරන්න පුළුවන් mwebview.set web view client ඊළඟට මේ suggest වෙන එක enter කරන්න ඊළඟට මේ bracket ඇතුලේ new web view client හරි දැන් මේ web view client කියන එකේ bracket එක open වෙලා close වෙන තැන තියෙනවානේ එතන ඔයාලට පුළුවන් මෙහෙම enter ටිකක් space ටිකක් හදාගෙන මෙහෙම braces දාගන්න ඊළඟට මෙතන ඔයාලට පුළුවන් page එක finish වුණාද ඒ වගේම page එක start වුණාද කියලා බලා ගන්න. ඒකට අපිට පාවිච්චි කරන්න පුළුවන් public void on කියන්නේ මෙයා suggest කරනවා ඔයාලට. ඒක මෙහෙම නිකන් on කියලා type කරු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. on page finish කියලා දෙමු අපි මුලින්ම. හරි දැන් මේ method එක හැදුනා. ඒකෙන් අපිට මෙතන page එක finish වුණාද කියලා ලියන්න. මොකක් හරි කරන්න පුළුවන්. ඒ වගේම page එක start වුණාද. ඒකට අපිට පුළුවන් on page start කියන method එක call කරන්න.
හරි. මෙතන on page finish කියන එකේදී අපි progress bar එක hide කරන්න ඕන. start කියන එකේදී progress bar එක visible කරන්න ඕන. ඒකට මම on page start කියන එකේ මුලින්ම page එක start වෙනකොට අලුත් page එක load වෙනකොට මම web view කියන එක hide කරන්නම්. කියන්නේ web view layout component එක layout එකේ පෙන්නන්නේ නැහැ. ඒකට web view set visibility ඊළඟට web කියන්නේ අපේ view එකේ variable name එක ඊළඟට විතර bracket ඇතුලේ view dot invisible දෙක ඊළඟට අපේ progress bar එක පෙන්වන්න ඕන progress bar dot set visibility view dot visible ඊළඟට මේ page finished කියන එකේ ඒකෙම අනිත් පැත්ත වෙන්න ඕන ඒ කියන්නේ web view එක ආයෙත් visibility වෙන්න ඕන view dot visible ඊළඟට progress bar එක hide කරන්න ඕන set visibility view dot invisible okay හරි මගේ YouTube channel එකට subscribe කරන්න අපි ඊළඟ වීඩියෝ එකදී හමු වෙමු